ශ්‍රී ලංකාව සහ අෆ්ගනිස්තානය අතර එක් දින තරගාවලිය සඳහා නිල සංචිතය ප්‍රකාශයට පත් කරලා තිනවා. ඉතින් පළවෙනි තරගය 9 වන සිකුරාදා ආරම්භ වීමට නියමිතයි. ඉතින් සංචිතය මෙන්න මෙහෙමයි. කුසල් මෙන්ඩිස්, චරිත් අසලංකා, අවිෂ්ක ප්‍රනාන්දු, පැතුම් නිස්සංක, සදීර සමර වික්‍රම, සහන් ආරච්චිගේ, ෂෙවොන් ඩැනියල්, ජනිත් ලියනගේ, චාමික කරුණාරත්න, වනිදු හසරංග, මයිස් තීක්ෂණ, දුනිත් වෙල්ලාලගේ, අකිල දනංචය, දුෂ්මන්ත චාමීර, දිර්ෂාන් මදුෂංක, ප්‍රමෝද් මදුෂාන් කියන කණ්ඩායම තමයි නම් කරලා තියෙන්නේ. හිටපු නායක දසුන් ශානක මෙම සංචිතයට නම් කරලා නැහැ. ඉතින් ඒ වගේම බොහෝ දුරට ක්‍රීඩා කළ හැකි කණ්ඩායමක් මේ වන විට පවසන්නට පුළුවන් පළවෙනි එක් දින තරගය ඒ තමයි පැතුම් නිස්සංක නැවතත් කණ්ඩායමට ඇවිල්ලා තියෙන නිසා ආරම්භක ප්‍රතිකරණය ඔහුට යයි. ඒ වගේම ආවිෂ්ක ප්‍රනාන්දු අංක 3 කුසල් මෙන්ඩිස් ක්‍රීඩා කිරීමට හැකි. ඉතින් ඒ වගේම චරිත් අසලංක, ජනිත් ලියනගේ, සදීර සමර වික්‍රම, ඊට පස්සේ තුංගිරියව් ක්‍රීඩකයාගේ ස්ථානය සහන් ආරච්චිගේ හෝ චාමික කරුණාරත්න ක්‍රීඩා කළ හැකි. වනිදු හසරංග, මයිස් තීක්ෂණ, දුෂ්මන්ත චාමීර, දිර්ෂාන් මදුෂංක වැනි කණ්ඩායමක් ක්‍රීඩා කිරීමට ඉඩ තිබෙනවා. ඉතින් මෙම තරගය නැත්නම් මෙම තරගාවලිය නරඹන්නට අවශ්‍යතාවයක් තියෙනවා නම් පල්ලෙකැලේ ක්‍රීඩාංගණයේ තිබෙන ටිකට් කවුළුවෙන් ටිකට් මිලදී ගැනීමට පුළුවන්. ඒ වගේම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ විද්‍යාමාවතේ තියෙන ටිකට් කවුළුවෙන් ප්‍රවේශ පත්‍ර මිලදී ගන්නට පුළුවන්. එහෙම නොමැතිනම් මෙහි දේශීය විකාශනය සිදු කරන්නේ සියත ටීවී ආයතනය. ඒ වගේම ගෙවීම් සිදු කරන නාලිකා විදිහට ඩයලොග් ටීවී, පීඕ ටීවී, සෝනි ස්පෝර්ට්ස් 10.5, සෝනි Sports 10.5 HD, 10 Cricket HD, 10 Cricket වැනි නාලිකාවලිනුත් බලන්නට පුළුවන්. ඒ වගේම ශ්‍රී ලංකා ක්‍රිකට් YouTube නාලිකාවෙන්, ඒ වගේම POTV Go app එකෙන් සහ Dialog View app එකෙන්ුත් මේ තරඟ සහ තරඟාවලිය බලන්නට පුළුවන්. channel එක subscribe කරන්න. සීනු ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න. අපගේ YouTube නාලිකාව, Facebook page, Instagram, TikTok සියල්ලම follow කරන්න.